ආයිබෝන් එදා හොම්වර්ක් ඇදලා තිබ්බා කනෙක්ටිව් සරි වාක්‍ය වගේක් හදන්න දීලා තිබ්බා ආෆ්ටර් බිෆෝ ඇස් සූන් ඇස් අන්ලස් ඉෆ් වෙන් එටි හරි උදාහරණ වාක්‍ය ටිකක් දාලා තියෙනවා බලන්න මයි බ්‍රදර් විල් එන්ටර් ද යුනිවර්සිටි මගේ සහෝදරයා විශ්වවිද්‍යාලයට ඇතුළත් වේවි එන්ටර් කියන ඇතුළත් වෙනවා විල් එන්ටර් කියන ඇතුළත් වේවි සිම්පල් ෆියුචර් ආෆ්ටර් පාසින් the ELL examination after again pass the passing samatvimen the ELL examination usas pele vibhage samatvimen pasuwa mage sahodare vishwavidyalayata athulak pei hari after again parichaya thiyena neethiya thiyena after again ekata passe verb ekak ona verb ekata ing danna ona ehema naththam eka thawa vidihata kiyanna puluwam after passing nathuwa after he passes kiyala kiyanna after he passes passes kiyala simple present tense thamai danna hari single theruma मगे सहोद उसस्थल विभागे समत्ती विश्वविद्यालय नंबर टू मई अंकल पर्फेक्ट इन न्यूजीलैंड मगे मामा नवसीलंते जीवते रतिबुना बिफोर ही केम टू श्रीलंका लास्ट इयर बिफोर पेर बिफोर कैन पेर बिफोर ही केम टू श्रीलंका अहो लंका पेर लास्ट इयर गिया मगे मामा गिया लंका पेर නවසීලන්තේ ජීවත් වෙලා තිබුණා. හරි. නීතිය තියෙන ආෆ්ටර් එකට හරි බිෆෝර් එකට හරි පස්සේ verb එකක් එනවා නම් verb එකට අනිවාර්යයෙන් ing දාන්න ඕනේ. හරි. ඕනනම් කියනවා before he came නැතුව before coming to sri lanka කියලා කියන්න පුළුවන්. හැබැයි නෙන්න පෙර. හරි. number 3. if that if කියන නාමනේ එහෙම කළහොත් conditional sentences. if you keep the bicycle here. හරි. ප්‍රථමාවක් वहाँ मैंने बाइसिकल है तिब्बत सामान्य स्टील इट हरे काउ हरे विल स्टील हर काम करावे स्टील के हर काम करना विल स्टील हर काम करावे इट एक कीप क्या तीनों यू कीप द बाइसिकल वहाँ तीनों बाइसिकल है हियर मैंने इफ यू कीप द बाइसिकल हियर वहाँ मैंने बाइसिकल है तिब्बत कंडीशन का कौन दे सिया मुख्य देनी සාමාන්‍යයෙන් unless කියන්නේ ඉස්සරහට දාලා වාක්‍ය හදන්න. you work hard කියන්නේ ඔබ වැඩ කරනවා hard මහන්සියලා. unless you work hard කියන්නේ ඔයා මහන්සියලා වැඩ කළේ නැත්නම්. you will not pass. ඔයා සමත් වෙන එකක් නැහැ. සමත් නොවේවි. the examination විභාගේ. ඔයා මහන්සියලා වැඩ කළේ නැත්නම් විභාගේ සමත් වෙන එකක් නැහැ. i was reading a book. මම පොතක් කියවමින් හිටියා. කියවමින් හිටියා. past continuous tense. when somebody knocked at the door. when කියන්නේ විට somebody kisiyam kene knocked tattu kala at the door kawurage ne dorata tattu karana avasthaveedi man potak kiyemin hitiya hari kawurage ne dorata tattu karana vita man potak kiyemin hitiya etara men kiyanne vita hari ita passe ithula denna as soon as dama eda kiwa udaharana संबंधीकरण पद कनेक्टिव मेदर दाण As soon as वहाँ में, the doctor came. वाइदवरिया फैमिली या the doctor came. वाइदवरिया फैमिली वहाँ में, as soon as the doctor came, the patient died. रोगी आमिये गया, as soon as the doctor came. वाइदवरिया फैमिली वहाँ में, उन्हें मारो कल क्या बोला? As soon as the doctor came, come up, the patient died. ये मैं क्या ना बोला? लगी है दुनिया? हाँ, इटे पास से इन्ना इट पास पाड़ इरेग्युलर प्लूरल इरेग्युलर प्लूरल पाड़े इट का रेग्युलर प्लूरल रेग्युर्म साधि साधि बहुवचने रेग्युलर प्लूरल प्लूरल बहुवचने रेग्युर्ण साधि बहुवचने हर पड़ी कल तीन
කොහොම සාමාන්‍ය නවුන් එකක බහුවචනය හදන්නේ දැන් මේ පැත්ත සිංගියුලර් කියලා ගත්තොත් එරියවඩ මතක් කරගන්න සමතකන ලියාගන්න හරි සාමාන්‍ය බුක් මේ වගේ නාම පදයක් බුක් කියන්න පුළුවන් මේ වගේ නාම පදයක් බහුවචන කරන්නේ කොහොමද පොත පොත් එස් එකක් දාන්නනේ තියෙන්නේ බුක්ස් එතන අපි සාමාන්‍ය විදිහට බහුවචන කරන්නේ නවුන් එකට එස් දාන अंतिम आपको क्या मेहमती बोल मैं सामान्य बहुवचन करना ट्री ट्रीज गास है गास हरे अंतिम आपको रे यह क्या अवस्था है अंतिम आपको रे एस ना डबल एस ना सी एच ना एस एच ना एक्स ना ओवर संहार अवस्था वाली संहार अवस्था वाली ओवर अंतिम अक्षर होमना क्या किसी हम नाउन नहीं का अंतिम अक्षर में ये होना वर्ब है वेना पुला नाउन नहीं का वाक्य वर्ब है का तेरने पुला हरे वर्ब के पास आधा पास ही गया ना नाउन नहीं का अंतिम अक्षर में ये होना आप इधर ने बहुवचन कराने इसने में ईएस ये मत करें ये बस बसेस अंतिम अक्षर इसने सा ईएस डाल ग्लास वीदुरु ग्लासेस डबल एस निसा ईएस देम इट वाज ए वॉच ओरलोस अतोरलोस वाले रिस्ट वॉच वॉचेस देम इतनी पढ़े बाने वॉच किया ने नाउन या मित्र नाम पा दिया ओरलोस ओरलोस अबे वॉच किया क्रिया पा दिया बेनो नारा बेनो वॉच किया क्रिया पा दिया अभी सिंगुलर करना क्रिया पा दिया सामान्य तीन बहुवचन रूपी ये वाई क्या वचन कराने इस हरी ये सही दार क्योंकि सिंगुलर ही देन आई नंग वॉच दे नंग वॉच ही नंग वॉचेस फिर आप आदेश क्या वचन कराना भी इस ये सही दाना नाम पदया बहुवचन कराने इस दाना बहुवचन कराने इस दाना फिर आप आदेश एक वचन कराने इस ये सही हो दान हरे तो फिर आप आदेश डर में नहीं थी पदू अंतिम आखुर ब्रशेस ईट पास से बॉक्स अंतिम अक्षर एक्स बॉक्सेस हाँ मेरी काम तक ना लिया ने कर गया ला अंतिम अक्षर ओ ना मैंगो आगे अभी मैंगोस की यदि ईएस दानो वेबसाइट ने आपको दी गो गोस ये आगे හරි සමහර ලාඩ හැබැයි අන්තිම කර ඕ වෙලා ES නොදාන අවස්ථා තියෙනවා හරි ඒවට උදාහරණ තමයි මේ වගේ ස්ටුඩියෝ ස්ටුඩියෝස් නිකම් S දාන ඊට පස්සේ වීඩියෝ වීඩියෝස් रेडियो रेडियोस फोटो फोटोज सामान्य ना नीति अंतिम और होना ईएस था ना हमें विशेष अवस्था सी रणुओं के लाड़ ईएस था ना हमें अवस्था की ही पे अपनी काम ईएस था ये हेतु था मेरा इंग्लिश भाषा वाली फिटिंग आपको अच्छा ना पुर्तगीज लैंग्वेज वाली अलग भाषा वाली आपको अच्छा ना हरे इट बस से पियानो अंतिम वाई नाम सिटी सिटी के नगर अंतिम अक्षर वाई ना वाई के डिस्टेंस लापूरे बारान हो वाई के डिस्टेंस लापूरे वावल लेखा तो कॉन्सोनेंट तक ये बारान वावल बना दे ए ई आई ओ यू अनित्य अमोका दान अनित्य ओक्को में कॉन्सोनेंट्स वावल स्वर अक्षर अनित्य ओक्को में कॉन्सोनेंट्स सेकेंड व्यंजन अक्षर तो वाई के डिस्टेंस लापूरे बैलो वाई के डिस्टेंस तीन वावल ले आपने में कॉन्सोनेंट का पी तीन
වලයක් නෙමෙයි ඒ ඊ අයි ඔ යු නෙමෙයි එහෙමනම් මේක බහුවචන ගන්න y කපලා y එක වෙනුවට අපි ආදේශ කරනවා y එක වෙනුවට දානවා i e s cities verb එකකට වගේ study කියන verb එක ගන්න මෙතෙන් වඩා මෙතෙන් දාලා නැහැ උනට මතක් කරගන්න y එකට කලින් d තියෙන consonant එකක් ඒ නිසා y කපලා i e s දා The city, cities. हर getting किया था उन तरह उदाहरण दिए ना, बैला तो वावेले थे उनको देने, उदाहरण का monkey. वाई के कांडी ने वावेले, में तेंदी पे consonant का, वावेले थे बहुत अभी निकामे इस दान, वाई का पहला is दान ने निकामे इस दान. हर, इधर बस यार. अंतिम अक्षर एफ नाम का देने दिए वुल्फ उर क्या अंतिम अक्षर एफ नाम एक बहुवचन कराने उर के ओ वुल्फ्स दाना एफ का नोट भी ई एस आदेश करना एफ का नोट भी ई एस दाना नाइफ एफ ई थी बात है और पी ही है नाइफ के का साइलेंट नाइफ नाइफ्स पी ही है पी ही एफ का नोट भी ई एस दाना एफ पी वेनोट अब मैं के मेनासे नाम स्थापित ना रूफ वगैरह वहां एक दिन निकाम में इस दान अंतिम वर्ग एफ उन्हाँ किया ला बी इस दान ने हर बार अंतर का लिया गया ये टामतरो इंग्लिश भाषा में सामान्य वचन तीनों डे बहुवचन ने दें न्यूज़ प्रवृत्ति एक वचन बहुवचन देखा में खाए न्यूज़ न्यूज़ में इनफॉरमेशन तोड़ा तुरु एक इंफॉर्मेशन में था फर्नीचर फर्नीचर में ग्रुप बांड यार बहुवचन है आने वर्ब ऐड करना फर्नीचर आने में न्यूज़ इज क्या प्रवृत्ति रहा न्यूज़ प्रवृत्ति बड़े खराब न्यूज़ है बेदार न्यूज़ प्रवृत्ति तब इज न्यूज़ आ गया है फर्नीचर फर्नीचर में ग्रुप बांड इटा मतलब अनकाउंटेबल नाउंस वाटर शुगर गणकरण बेरी नाम पद सैंड वैली सीनी लूनो सॉल्ट मिल्क वगे ये वाटे बहुवचन है पर ये वे बहुवचन है एक हमारे ये वाट गणन करने एक वचन के लिए ग्रामर बोल दी वाटर आ किया ना वाटर इज किया लगी है एक वचन के लिए हमारे एक डालो तो हमें बेकार विशेष A large majority of nouns. A large majority of nouns. Large क्या है? विशाल है. Majority क्या है? Majority of nouns. Majority क्या है? बहुत तरह. बहुत तरह. Of nouns. नाम पद वाली विशाल प्रमाण या. है? नाम पद वाली क्या है? गलत गलत कहता हूँ. नाम पद वाली इतना विशाल प्रमाण या. इतना विशाल बहुत तरह या. In the English language, English भाषा में तीन. आप pluralized. Passive voice. बहुवचन करना. කොහොමද බහුවචන කරන්නේ by adding by කියන්නේ මාගේ adding එකතු කිරීම එකතු කිරීම මාගේ and s o e s s එකක් හරි e s එකක් හරි දාලා තමයි ඉංග්‍රීසි භාෂාවේ තියෙන ගොඩක් නාම පද බහුවචන කරන්නේ කොහේද ඒක කරන්නේ to the end of the verb වචනේ අගට හරි එයි මේ n s q e අපි a s නොකිය s කියද්දි අපි ලියන්න ඕන pronunciation අනුව තමයි බලන්නේ s කියලා මෙහෙම ලියන්නේ එතකොට a කියද්දි a vowel sound එකක් එන්නේ ඒකයි a अ इस नतुव एन इस किया था एन इस तमाय हाबी ने खाली किया दिया तीनों इस एमएस वाले का अ इस एमएस ने में एन ने एन एमएस से ऑनेस्ट ऑनेस्ट किया लिया जापी में हम लिया है एच का साइलेंट ऑनेस्ट ये तब फिर प्रणाम करें अभी उच्चारण करने हैं उच्चारण ये वाला ना उच्चारण टाइप होता है एन आर्टिकल दान ओ ओ के तो बाबल साउंड एक निशा एन ऑनेस्ट एन ऑनेस्ट मैन
එකයි ns ns කියලා දාලා තියෙන එතන ටෙස්ට් බුක් එකේ හරි ඊට පස්සේ බලන්න they are called දැන් මේ විදිහට ses වගේ දානවනේ they are called they කියන්නේ මෙතන ඕන් නෙමෙයි ඒවා they are called ඒවට කියනවා regular plurals කියලා regular plurals කියලා කියන අපි ඉස්සර සාකච්ඡා කරපු ඒවා nouns that do not follow නාම පද that do not follow මොන නාම පදද that do not follow follow කියන්නේ අනුගමනය කරනවා do not follow අනුගමනය නොකරන නාම පද the above rule above කියන්නේ ඉහත rule කියන්නේ නීතිය are called ඒ කියන්නේ ඉහත නීතිය අනුගමනය නොකරන නාම පද වලට කියනවා irregular plurals කියලා හරි ඉහත නීතිය කියන්නේ මොකද්ද සාමාන්‍යයෙන් අපි ses වගේ දානවා අපි කලින් සාකච්ඡා කරේ ඒ නීතිය අනුගමනය නොකරන නාම පද තමයි irregular plurals කියලා කියන්නේ බලන්න උදාහරණ some foreign words සමහර විදේශීය වචන form form කියන්නේ හදනවා they කියන්නේ ay plurals බහුවචන ay බහුවචන රූපේ හදනවා in the following way පහත following පහත ඔය විදිහට පහත විදිහට තමයි සමහර foreign words ay බහුවචන නාම පදේ හදන්නේ singular plural කියලා දීලා තියෙනවා syllabus බලන්න syllabus කියන්නේ මොකද්ද textbook එකේ බලන්න පිටුවස්සුනමේ syllabus කියන්නේ මොකද්ද විෂය නිර්දේශය ඒකේ බහුවචනේ syllabi බහුවචනේ සිලබි සිලබස් එකේ සිලබි විෂය නිර්දේශ හරි ඊට පස්සේ ඇක්සිස් ඇක්සිස් කියන්නේ මොකද අක්ෂය x අක්ෂය y අක්ෂය horizontal axis vertical axis වගේ අක්ෂය කියන්නේ ඇක්සස් ක්‍රයිටීරියන් ක්‍රයිටීරියන් කියන්නේ क्राइटेरियन बहुवचने क्राइटेरिया क्राइटेरियन क्या निर्णायक मोखर निर्णायक मोखर निम्म मोखर खरंगी ए निर्णायक मत हुए तोरगत्ता इलंग वाटेट ए निर्णायक मत हुए भागे समर्थला मनोहर माइन मिनुम दाडू विनिशकार माइन विद मिनुम दाडू निर्णायक उपमान के लिए क्राइटेरियन क्या क्राइटेरिया क्या निर्णायक ඉන්ඩෙක්ස් කියන්නේ දර්ශකය ඉන්ඩිසස් ඉන්ඩෙක්සස් කියන්නේ දර්ශක දර්ශක දන්නවනේ කණංගල් පහේ දෙවෙනි බලතල දෙක තමයි දර්ශකය මීඩියම් මීඩියම් කියන්නේ මාධ්‍ය සිංහල මීඩියම් ඉංග්‍රීසි මීඩියම් උතරේ එකයි මීඩියා කියන්නේ මාධ්‍ය විද්‍යුත් මාධ්‍ය එක් මීඩියන් හරි කරිකියුලම් කියන්නේ අධ්‍යයන පටිපාටිය अध्ययन पटिपाटी फॉर्म्युला सूत्र गणवे सूत्र फॉर्म्युलाहुवचने फॉर्म्युला फॉर्म्युलाज सूत्र සූත්‍රේ සූත්‍ර බලන්න ඉතින් සම් කම්පවුන්ඩ් නවුන්ස් ෆෝම් දෙය ප්ලුරල්ස් ඉන් ද ෆලෝවිං වේ සමහර කම්පවුන්ඩ් නවුන්ස් කියන්නේ වර්ඩ් එකකට වඩා කිහිපයක් වර්ඩ් එකකට වඩා වැඩි සංඛ්‍යාවක් තියෙනවා දැන් අයිස්ක්‍රීම් වචන දෙකයි පෝස්ට් ඔෆිස් වචන දෙකයි ඒ වගේ නාම පද කම්පවුන්ඩ් නවුන්ස් කියන්නේ වචන කිහිපෙන් හැදිච්ච නාම පද සම් කම්පවුන්ඩ් නවුන් සමහර කම්පවුන්ඩ් නවුන්ස් ෆෝම් හදනවා දෙය ප්ලුරල්ස් ඒවයි බහුවචන ඉන් ද ෆලෝවිං වේ පහත විදිහට බලන්න සිංගුලර් ප්ලුරල් දීලා තියෙනවා ස්පූන්ෆුල් spoonful කියන්නේ කිසියම් දෙකකින් පුරවපු හැන්දක් දැන් spoonful of honey කියන්නේ spoonful of honey කියන්නේ පැණි වලින් පුරවපු හැන්දක් හරි a spoonful of medicine කියන්නේ බෙහෙත් වලින් පුරවපු හැන්දක් ඒ වගේ ඒකේ බහුවචනේ spoonfuls දැන් මේ compound nouns බහුවචන කරන එක ලේසියි මෙතන කම්පවුන්ඩ් නවුන් එක කොහමද ස්පූන් කියන්නේ එක වචනයක් ෆුල් කියන්නේ එක වචනයක් හැන්ද පිරිනම් කිසියම් දෙයකින් පුරවපු හැන්ද මේ බහුවචන කරන්නේ ලේසි නිකන් කොහේ හරි S එකක් දාන්න ඇති ස්පූන් ෆුල්ස් ඊළඟ තියෙනවා පාසර් බයි කියන්නේ දැන් හිතන්න ඔයගලගේ ගේ ළඟ කවුරු හරි කට්ටිය ගේ පාස් කරගෙන යනවා ඒ යන කට්ටියට පාසර් බයි කියලා කියනවා කියන්නේ මාර්ගයේ කිසියම් ස්ථානයක් හෝ කිසියම් කෙනෙක්ව පසුකරගෙන යන පුජ්‍යයෙක්.
හරි ඔයගොල්ලන් ගේ පාරයි තියන කෙනෙක් යනවා ගේ ගේ ළඟින් පාරක් තියනවා ගේ ළඟ පාරෙන් කට්ටිය යනවා ඒ යන කට්ටිය පාස බයිස්ලා පසු කරගෙන යන කට්ටිය ඒක බහුවචනේ passers by passer by වල බහුවචනේ passers by පාස කියන එකට එස්යක් දාන්න තියෙන්නේ hyphen එකක් දානවා මෙතෙන්දී මේ hyphen කියලා කියන්නේ ඊරට වචන දෙක වෙන කරන්නේ සමහර අවස්ථාවලදී hyphen දානවා සමහර ලාට space නැහැ සමහර ලාට මෙතන පොඩි හිස්තැනක් තියෙනවා hyphen එක නැතුව මෙතෙන්දී hyphen එක දානවා byway byway කියන්නේ අතුරු පාර අතුරු පාරවල් byways guest of honor guest කියන්නේ අමුත්තා honor honor කියන්නේ ගෞරවණීය එතකොට ගෞරවණීය අමුත්තා guests of honor ගෞරවණීය අමුත්තෝ මකර උත්සවයකට ආරාධනා කරපු අමුත්තෝ ඊළඟ පිටුව ඒක ඇක්චුලි 11 12 එදේ කරන්නේ නැති බලන්න රයිටින් ලිවීම රයිට් ද ප්ලුරල් ෆෝම් ඔෆ් ද ෆලෝවිං ඉරෙගියුලර් නම්ස් ලියනලු බහුවචන ස්වරූපය පහත ඉරෙගියුලර් නාම පදවල ඉරෙගියුලර් නම්ස් වල සිංගල ප්ලුරල් දීලා තියෙනවා ෆංගස් පළවෙනි එක ෆංගස් ෆංගස් කියන්නේ දිලිහිරය ෆංගස් දිලිහිරය ඒක බහුවචනේ තමයි ෆංගි ෆංගි කියන්නේ දිලිහිර පිටු 90 ඇක්ටිවිටි 11 phenomenon phenomenon කියන්නේ සංසිද්ධිය. ගොඩක් කරලා සබඳ හැම සංසිද්ධියක්. ඔය සුනාමි, ඊපස්සේ සුලිසුනග, ගම් වතුර ඒවා phenomenon. natural phenomenon. සබඳ හැම සංසිද්ධිය. phenomenon කියන්නේ සංසිද්ධිය phenomena. phenomena. ඒ තියෙන්නේ phenomena. phenomena තමයි සංසිද්ධීන්. ඊට පස්සේ බැක්ටීරියම් බැක්ටීරියාව බැක්ටීරියා ගොඩ හරි කියන්නේ බැක්ටීරියා කිය බැක්ටීරියම් බැක්ටීරියා බැක්ටීරියා කියන්නේ බහුවචනේ න්‍යූක්ලියස් න්‍යෂ්ටිය සයිලේක න්‍යෂ්ටිය න්‍යූක්ලිය කියන්නේ න්‍යෂ්ටි හරි ඇනලිසිස් ඇනලිසිස් කියන්නේ විශ්ලේෂණය දැන් ඇනලයිස් කරනවා කියන්නේ විශ්ලේෂණය කරනවා මේක තමයි verb එක ඇනලයිස් ඇනලිසිස් කියන්නේ විශ්ලේෂණය ඇනලයිසස් ඇනලිසස් ඇනලිසිස් කියන්නේ විශ්ලේෂණය ඇනලිසස් ඇනලිසස් කියන්නේ විශ්ලේෂණය ඒතර ඇනලිසිස් එකේ බහුවචනේ ඇනලිසස් ඇනලිසස් විශ්ලේෂණ එතන උත්තරේ ඊට පස්සේ බලන්න appendix appendix කියන්නේ ඔඩුක පුච්චේ appendices එක බහුවචනේ හරි දැන් appendicitis කියන්නේ හෙඩේ එකට කියන්නේ උඩුක පුච්ච ප්‍රදාහය ඒ ලෙඩේ මේ තියෙන්නේ අවේ අවේ හරි වර්ටිබ්‍රා කියන්නේ පෘෂ්ඨවංශිකය කොඳු වැඩ වෙලක් ඇති සතා වර්ටිබ්‍රේ තමයි බහුවචනේ පෘෂ්ඨවංශී ඊය ප්‍රදානේදී හරි කොල්ලියා ගන්න ඊට පස්සේ කියන්නේ form the plurals form කියන්නේ හදන්න the plurals බහුවචන හදන්නලු singular plural දීලා තියෙනවා ඔක්කොම තියෙන යට තියෙන මොනවාද compound nouns වචන කිහිපෙන් හැදිච්ච නාමපද හරි පළවෙනි එක father in law ඒක බහුවචනේ fathers in law දීලාම තියෙන fathers in law ඒ කියන්නේ මාමණ්ඩි sister in law सिस्टर इन लॉ क्या नैना बहुवचन सिस्टर्स इन लॉ सिस्टर्स इन लॉ तो मेथड इससे का दान इतना थी ये बहुवचन था लेसी टीचर इन चार्ज टीचर्स इन चार्ज
ඒ කියන්නේ කිසියම් දෙයක් බාරව ඉන්න ගුරුතුමා. දැන් ටීචර් ඉන් චාර්ජ් ඔෆ් ද ක්ලාස් පන්ති බාර ගුරුතුමා. මෙතන ටීචර් ඉන් චාර්ජ් එක බාර ගුරුතුමා. මොකක් බාරද දන්නේ? ටීචර් එස් එක නැතුව හිතමු ටීචර් ඉන් චාර්ජ් ඔෆ් චෙස්. චෙස් බාර ආචාර්යවරයා. ඒ වගේ. ඒ 10 ඉයර් ඕල් කියන්නේ අවුරුදු 10ක ළමෙක්. ඒක බහුවචනේ 10 ඉයර් ඕල්ස්. එස් එක දාන්නේ මෙතෙන්ට. 10 ඉයර් ඕල්ස්. මෙතෙන්ට එස් එක දාන්න. एक हुरुने आगे है बिल्कुल दाने में देंगे एक है ना औरत दहाई का लामाई बड़ा औरत दहाई का लामाई 50 ईयर ओल्ड्स के ना औरत पढ़ा है बुद्धि रहेंगे बड़ा ये अब है बे नेती आती ना में थे ना बड़ा अमर तक ना दाने तली आगे ना अभी he is 10 years old की लगी है 10 years old में थे ऐसे का दान होगी वाइस औरत दहाई A 10-year-old boy died. Mie gya. Avurudda 10 pirinama mie gya. Hari. 10th ipara methana s namae. Balana methana. A 10-year-old boy died. 10th yenawa. Methana s namae. Hethuwa thamai boy kiyana noun eka tiyenne year kiyana ekata passe. Passe tiyenne. Habai methendi s damma. Mokada methana he kiyana naam pade ewa noun eka tiyenne. ये किने टकाली है ना नीति में फायदे मुनीन नाम पाले थी बहुत ये के पास से थी बहुत इस दाना नाउन ने के काले नाउन ने के पास से थी बहुत मुनीन ये किने क्या इला नाउन ने के पास से थी बहुत इस दान ने नाउन ने काले थी बहुत इस दाना नाउन ने के पास से थी बहुत इस दान ने कहीं नीति अभी सामान्य क्या ही इस 10 years old के इस दाना मतलब इस दान ने 10 बहुवचन होना इस दान ने नाउन ने दिन पास से कहीं नीति हरे काम तर दिया 10 year olds notary public notaries bahuvachane notaries la notaries public passers by pahu karan yana kattiya passers by selective commander in chief कमांडर इन चीफ कमांडर क्या है ना अन्न देना इन चीफ क्या है प्रधान प्रधान अन्न देने निर्दारी यहाँ तक सेम्पति सेनापति कमांडर्स इन चीफ कमांडर्स इन चीफ सर අනදිල්දාරී ගොඩ හරි මෙතනත් දාන්නේ අපි හයිෆන් එක ඊට පස්සේ බලන්න guest of honor ගෞරවණීය අමුත්තා guests of honor කියලා කතා කරා මෙතනත් හයිෆන් දාන්නේ guests of honor හරි ඊට අමතරව ඔයාලට එන්න පුළුවන් ටිකක් කියන්න අතන ලියා ගන්න crisis crisis කියන්නේ මොකක් හරි අරගලයක් කේදවාචකයක් සටනක් ගැටුමක් ඒ වගේ දෙයකට crisis කියලා කියනවා. දැන් කේදවාචකයක් දැන් COVID-19 crisis. ඒ වගේ මොකක් හරි කේදවාචකයක් වගේ දෙයක්. ඒකට crisis වල crisis තමයි බහුවචනේ. focus කියන්නේ අවධානය යොමු කරනවා මොන හරි ලයිට් එකක් වගේ focus කරනවා එල්ල කරනවා foci හරි radius වෘත්තයක array වෘත්තයක array එක radius අමතර ටිකක් දෙන්න එන්න පුළුවන් එයා radius එක රේඩි double die array array යන හරි ගණන් වල දාන සංකේතය r සමානයි කියන වෘත්තයක අරයට r සමාන 300 ඒ r ආවේ මේ රේඩියස් කියන එකෙන් හරි ඊට පස්සේ එන්න පිටු 92 activity